අවිද්‍යා තෘෂ්ණාවල තියෙන දෝෂෙම දකින්න පුළුවන් තරම්. තමන්ට මොන දේ සිද්ධ වෙනකොටත් පින්වතුනි මේ හැම එකකටම හේතුව අවිද්‍යා තෘෂ්ණා කියලා හොඳ ආකාරවම දැක ගන්න. අවිද්‍යා තෘෂ්ණා නම් හේතුව වහවහ අවිද්‍යා තෘෂ්ණා නසාගත්තා නම් ඔය ප්‍රශ්නේ ඉවර වෙන බව දකින්න. තමන්ගෙන් ලෝක සත්‍යයට හානි වෙන එක සහ මුලින්ම නතර වෙනවා මේ අවිද්‍යා තෘෂ්ණා ධාම මුලින්ම දුරු කරගත්තාම කියලා. එහෙනම් අන්නේ මට්ටමින් කටයුතු කරන්න පින්වතුනි මේ මට්ටමින් කටයුතු කළ විලා තමන්ගේ භව ගමන කෙරවර කරගන්න හැම කෙනාම වීරිය වැඩක්. වෙන දෙයක් ගැන හිතලා වැඩක් නැහැ. ඔබ හොඳට මතක තියාගන්න ඕනේ කාරණාවක් තමයි පින්වතුනි අපි ඔක්කොම එකයි. මම පැවිදි ඔබ ගිහි. දැන් මේක හරි අසාධාරණයි කියලාත් ඔබට දැනේ. මම මේ කියන දේ. නමුත් කරන්න දෙයක් නැහැ පින්වතුනි මේක තමයි විශ්වයේ ස්වභාවය. මම ඔබගෙන් අහන්න මෙන්න මේ සරල ප්‍රශ්නය. එක්තරා විභාගයක් තියෙනවා. ඒ විභාගයට ගුරුවරයයි ගෝලයයි දෙන්නම ලියනවා. ගුරුවරයාටයි ගෝලයාටයි දෙන්නටම දෙන්නේ එකම ප්‍රශ්න පත්‍රේ. දැන් මේක සාධාරණද? ගුරුවරයාට දෙන්නෙත් ඒ ප්‍රශ්න පත්‍රේමයි ගෝලයාට දෙන්නෙත් ඒ ප්‍රශ්න පත්‍රේමයි. සාධාරණද? සාධාරණ නෑ. තව එකක් තියෙනවා පිළිගන්න එක ළමෙක් යුනිවර්සිටි යනවා කැම්පස් යනවා. හැමදාම එයා කැම්පස් එකට යනවා. තව ළමෙක් ඉන්නවා එයාට හැමදාම කැම්පස් යන්න බෑ එයා දුප්පත්. ඒක නිසා එයා වැලිගොඩ දානවා ඒ මොන හරි ටිකක් කරලා. සතියකට එකපාරක් විතර පැය දෙක තුනක් කැම්පස් එකේ ගිහිල්ලා වාඩි වෙලා ඉන්නවා. ඉගෙන ගන්න ටික කරනවා. දැන් ඔය දෙන්නටම දෙන්නේ එක පේපර් එකද නැත්නම් පේපර්ස් දෙකක් දෙනවද? සාධාරණයිද? දෙන්න උත්තරයක් නැහැ නේ අපිට සාධාරණද අසාධාරණද කියලා. දැන් ඕකේ තියෙන වැදගත්කම මෙන්න මේකයි. පින්වතුනි මම පැය 24ම මග වඩනවා. ඔබට පුළුවන් වෙලාවට ඔබ මග වඩනවා. නමුත් අවසානයේදී අපි දෙන්නටම දෙන පේපර් එක එකයි නේද? මම ඔබට බන කියනවා ඔබ බන අහනවා. නමුත් අපි දෙන්නටම හම්බ වෙන්නේ එකම පේපර් එක නේද? පේපර් එක කියලා කිව්වෙ පින්වතුනි මරණාසන්න මොහොත. දැන් මරණාසන්න මොහොතේදී ඔබට කියන්න පුළුවන්ද? උන්වහන්සේ හාමුදුරු කෙනෙක් නේ. උන්වහන්සේට කොච්චර වෙලා තිබ්බද ඒක කරන්න? අපිට දරුවෝ හිටියා ස්වාමි පුරුෂයේ බිරිඳාගම කොච්චර වගකීම් යුතුකම් තිබ්බද? රස්සාවකුත් තිබ්බ කරන්න. අපිමනේ උන්වහන්සේටත් කන්න දුන්නේ. යම රජතුමනි පොඩි චාන්ස් එකක් දෙන්න බැරිද? දෙයිද? ඔබ තමයි රටේ ජනාධිපතිතුමා. දෙයිද චාන්ස් එකක්? මං ජනාධිපතිනේ. දෙයිද චාන්ස් එකක්? ඒකයි පින්වදින කියන්නේ. ඉතින් හරි අසාධාරණයි. මොකද අපි හැමෝටම බෙදන්නේ එකම හැන්දෙන්. ඒක නිසා පරිස්සම් වෙන්න. ඒකයි මම ඔබට කියන්නේ මුළු දවසම පාවිච්චි කරන්න මග වඩන්න. මග වඩනවා කියලා ගහක් යට ඉඳගෙන කරන්න ඕන ටික කරන්න බැරි වෙයි. ගහක් යට ඉඳගෙන දිගින් දිගටම සමාධිය වඩා ගන්න ඕන කියන ටික කරන්න බැරි වෙයි. හැබැයි ප්‍රඥාව වඩා ගන්න එක නම් කරන්න පුළුවන්. ධ්‍යාන ලබන්න බැරි වෙයි. නමුත් ප්‍රඥාව ලබන්න පුළුවන්. ප්‍රඥාව ලබන්න ක්‍රමයේදී තථාගතයන් වහන්සේ දේශනා කළා තියෙනවා ඒ මොහොතේදී සිහියෙන් ඉඳගෙන වැඩියුතු කරන්න. ඒක ප්‍රඥාව ලබන විදිය. ධ්‍යාන ලබන විදිහක් වෙනම තියෙනවා. ඒ තමයි පින්වතුනි එක තැනක ඉඳගෙන ඉවරලා දීර්ඝ වේලාවක් සමාධිය තුල ඉන්නවා. දීර්ඝ වේලාවක් සමාධිය වඩලා යම් අවස්ථාවකදී ධ්‍යාන සුවයටපත් වෙන්න පුළුවන්. ඒකයි ධ්‍යාන සුවය කියන්නේ එකක්. ප්‍රඥාව ලබන ක්‍රමය කියන්නේ තව එකක්. ඔබට ධ්‍යාන සුවේ ලබන්න වෙලාවක් නැතුව ඇති. නමුත් ඔබට ප්‍රඥාව ලබන්න වෙලාව තියෙනවා. ඔබ කවදාකවත් හිතන්න එපා මට ප්‍රඥාව ලබන්න වෙලාවක් නැහැ මට වැඩ තියෙනවා අම්මගේ තාත්තගේ වැඩ කරන්නත් ඕනේ නෝනාගේ මහත්තයාගේ වැඩ කරන්නත් ඕනේ ආදි වශයෙන් දරුවන්ගේ වැඩ කරන්නත් ඕනේ එතන ඉන්න එපා. මොකද හේතුව පින්වතුනි අපි ඔක්කොටම බෙදන්නේ එක හැන්දෙන් අන්තිමට. ඒ හැන්දෙන් බෙදෙන වෙලාවට පින්වතුනි කිසිම එක්ස්කියුස් එකක් නැහැ දෙන්න. ඉතින් ඔබ ඒ ගැන හොඳට හිතලා බලන්න හැමතිස්සෙම. දැන් ඔබ අපි මේ මග වඩනවා දැකලා පින්වතුනි ඔබ සාදුනාද දෙන නැති. අනේ සාදු සාදු අනේ අපේ හාමුදුරුවෝ මග වඩනවා අනේ කොච්චර ශෝක්ද. දැන් ඕක විතරක් කළා හරියනවද? ඕක විතරක් කළා ඇතිද? අන්න ඒකයි බලන්න ඕනේ. ඒක නිසා පින්වතුනි තමන්ව ප්‍රමාද කරගන්න එපා මාත්‍රයක්වත්. තමන්ව ප්‍රමාද කරගත්තොත් තමන්ට ලොකු විනයක් සිද්ධ වෙන්නේ. ඒක ප්‍රමාද කරගන්න නැතුව මේ මොහොතේ මේක කරගන්න. හිතන්න එපා මට තව මාස දෙකක් විතර මං කොහොම හරි මේක අල්ලගෙන ඉඳලා මාස දෙකකින් රස්සාවෙන් අයින් කරලා ඇවිල්ලා පැවිදි වෙනවට අගල.
ඉතින් ඔබ නිපින්වසරි මාස දෙකක් ජීවත් වෙනවා කියලා දාගෙන තියෙන. පේපර් එක ඔයිට කලින් ආවොත්. දැන් මට අපේ මහත්මයා කිව්වා එක්තරා ස්වාමීන් වහන්සේ නමක් ඒ ගමේ ඉන්න පිරිසට තර්ජනය කරනවලු මන් තොපේ පාන්දු කුලෙට ඉන්නේ නැහැ කියලා. ඒ මහත්මයා මට ඇවිල්ලා කියනවා ඒ හාමුදුරු පාන්දු කුලෙට ඉන්නේ නැහැ කියලා තර්ජනය කරන අනෙක් මිනිස්සෙන්ට. මරණ සතිය ගැන අවබෝධයක් නැතුව ඇති නේද හාමුදුරනේ කියලා. තථාගතයන් වහන්සේ මරණ සතිය වඩන්න කිව්වේ. උඹේ පාන්සු කුලෙට එනකන් මගේ පණ තියනවා කියලාද? අනාගත බත්කට කටේ දාගන්න තරම් වෙලාවක්වත් මගේ ජීවිතේ විශ්වාස නැහැ. උඩට ඇද්ද හුස්ම පහළට හෙල්ලන තරම් වෙලාවක්වත් මගේ ජීවිතේ විශ්වාස නැහැ. එහෙනම් දැන් මට ඔබගේ පාන්සු කුලෙට එන්න පුළුවන් නේද? එහෙනම් මම ඕකට තර්ජනය කළ වැඩක් තියනවාද? ධර්මානුකූලව හිතලා බලන්න පිංගුදෙන හැම එකක්ම. එහෙනම් ඔබ තව මාස දෙකකින් මෙතනට එනවායි, අවුරුද්දකින් මෙතනට එනවායි, මේ දරුවෝ ටික කොහොම හරි මං ඉක්මනට දීග දීලා, අඩු වයසෙන් හරි කමන්නේ දීග දීලා මං එනවා. දැන් හරියනවාද ඔක? ඇයි පිංගුදෙන ඔයිට කලින් පේපර් එක දුන්නොත් මොකද වෙන්නේ? ඔයිට කලින් පේපර් එක දුන්නොත් එතෙන්දී ඔබට පේපර් එකට ලියන්න වෙනවා. එතෙන්දී ඔබ පේපර් එක ලියනකොට ඔබ ෆේල්. එනම් ෆේල් වෙන්න එපා මේ පේපර් එක. ඔබගේ මුළු ජීවිතේ මේ දක්වා ලියපු හැම පේපර් එකම ෆේල් වුණත් කමන්නේ නැහැ. මේ පේපර් එකට ෆේල් වුණොත් එහෙම පින්වතුනි ඔබට යන්නේ නම් හොයාගන්න බැරි වෙනවා. ඒකයි ඔබට කියන්නේ පුළුවන් තරම් ඒ මොහොතේදී ඒ ටික කරගන්න කියලා. මරණ සතියත් වඩන්න ඉන්න ගමන්. ඒ මරණ සතියත් වඩනකොට පින්වතුනි ඔබට වැටහිලා එයි හැමතිස්සෙම බලන්න වටේ පිටේ ඉන්න මිනිස්සු මෙරි මෙරි යන හැටි. තමන් මල ගෙදරක ගියාට පස්සේ හොඳට බලන්න මේ හිත අගේට හිටපු එකා මැරිලා මූ මැරෙන්න හිටපු එකෙක් නෙමෙයි මං වගේම තමයි මූත්. මැරෙන්න නම් හිටපු එකෙක් නෙමෙයි. නමුත් මූත් මැරිලා. මේ උත් මලා නම් මටත් ওই ටික තමයි ඉතුරු වෙන්නේ. එහෙනම් මම වහ වහ මේ මග වඩා ගත යුතුයි. මේ අවවාද ඔබට දෙන්නේ පින්විතනි නැත්නම් ඔබ මේ බණ ටික අහලා ඉවරලා ශෝක් බණ ටික කිව්වා කියලා හිතාගෙන ඔබ නිකන් ඔහේ අමාරු වෙලා යනවා. ඒක ඔබට කිසි වැඩක් වෙන්නේ නැහැ. 100ක් ඕනේ නැහැ පින්විතනි. ඒක 10 දෙනෙක් මේක අවබෝධ කරගෙන නිවන පූර්ණේ කරගත්තා නම් ඒත් නැති. ඉතින් ඒකට පුළුවන් තරම් වෙහෙසෙන්න. ගිහි ජීවිතේ ඉඳගෙනම කරන්න පුළුවන් හරිය කරන්න. ආයේ ඒකට එක්ස්කියුස් දාගන්න එපා. මට මුන් හින්දා මේක කරගන්න බෑනේ. එතනට එන්න එපා. ගිහි ජීවිතේ ඉන්නවා නම් ඒක ඉඳගෙන හරි මේක කරගන්න. එන්න පුළුවන් අය පැවිද්දට එන්න පුළුවන් අය ඇවිදින්න පැවිද්දේදී මේක කරගන්න. පැවිද්දට ඒ ගන්න බැරුව කවුරු හරි කෙනෙක් ඉන්නවා නම් මෝඩකම නිසා නෙමෙයි. වගකීම් යුතුකම් නිසා. මෝඩකම නිසාත් එන්න බැරි පිරිසක් ඉන්නවා. අනේ මෙච්චර කෙල්ල ලෞක රෝග ඉඳද්දී මං කොහොමද පැවිදි වෙන්නේ කියලා හිතාගත්ත පිරිස ඉන්නවා. උන් පැවිද්දට එනවා කොයි වෙලාවටද? කසාද බැන්දට පස්සේ. මොකද කසාද බැඳිනකන් හරිය ලස්සන ලෝකේ කසාද බැන්දට පස්සේ පාමුල කඩා හැලිනවනේ. ඒ කඩා හැලුණාට පස්සේ ඇවිල්ලා අහනවා අනේ හාමුදුරුවනේ මට බැරිද හාමුදුරුවනේ පැවිදි වෙන්න? මහත්තයා බැඳලාද? ඔව් හාමුදුරුවනේ මහත්තයෝ ගිහි ජීවිතේ ඉඳගෙන මේක කරගෙන යන වැඩපිළිවෙල තියෙනවා. ඉතින් මම ලොකු අසාධාරණයක් මේ මහත්යට කරන්නේ. නමුත් මොකද කරන්නේ? වගකීමකට යුතුයකමකට බැඳිලා නැති කෙනෙක් ආවොත් එහෙම කෙලින්ම කියන්නේ ඊට වඩා හාත්පසින්ම වෙනස් එකක්. ඒකටයි ගිහි ජීවිතය බලන්න බැරි වෙන දේවල් තමයි ඒකට කියන්නේ. නියම ඇත්ත, නියම සත්‍ය තමයි ඒකට පහදන්නේ. නමුත් වගකීමකට යුතුයකමකට බැඳිච්ච කෙනෙක් ආවට පස්සේ පින්විතනි ඒ හිත අවුස්සන්න හොඳ නැහැ. අර වගකීම් යුතුයකම් නැති කෙනාට කියපු ටිකම අර මනුස්සයන්ට කිව්වොත් එහේ මේ මනුස්සයා පුදුම පෙළීමකට පත් වෙනවා. ඒ පෙළීම තුලමයි ජීවත් වෙන්නේ. එතනින් එහාට යම් මග වඩන්නේ නැහැ ඊට පස්සේ. මොකද මහා පෙළීමක ඉන්න නිසා. ඉතින් ඒකයි මම ඔබට කියන්නේ පින්විතනි ඔබ විවිධාකාර තරාතිරම් වල ඉන්න පිරිස්. විවිධාකාරයෙන් ඔබට
වගකීම් යුතුයකම් වලට හිර වෙලා බැඳිලා ඉන්න පිරිස්, නිදහස් වෙලා ඉන්න පිරිස් පවා ඇති. ඉතින් නිදහස් වෙලා ඉන්න පිරිස් වෙන ක්‍රමයක් හිතන්න. වගකීම් යුතුයකම් වලට බැඳිලා ඉන්න පිරිස් ඉන්නවා නම් ඒගොල්ලෝ අනික් ක්‍රමයේ හිතන්න. ඒ අනික් ක්‍රමයේ හිතලා මේ ගිහි ජීවිතේ ඉන්න ගමන් මම මොහොතින් මොහොත මේ මග වඩා ගන්න ක්‍රමයකට මම මේක කරගන්න ඕනේ කියලා.